මම අද කියන්න යන ෆෝන් එකේ ප්‍රයිස් එක අඩු වුණාට ෆ්ලැග්ෂිප් ඩිස්ප්ලේ එකක් මේකේ තියෙනවා. ඒ වගේම AMOLED curve display එකක් මේකට එනවා. මෙයාට අපි කියන්නේ Redmi Note 15 4G කියලා. මේකේ කැමරා එකත් මෙගාපික්සල් 108ක හයිම ක්වොලිටි කැමරා සෙටප් එකක් දීලා තියෙනවා. විශේෂම දේ තමයි සෙල්ෆි කැම් එකත් මෙගාපික්සල් 20ක් එනවා. ඉතින් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා තමයි මේක සුපිරියටම වටිනවා. බැටරි ගැන කතා කරොත් ගොඩක් පවර්ෆුල් මිලිඇම්පියර් 6000ක සුපිරිම බැටරියක් මේකේ තියෙනවා. මේ ෆෝන් එකේ තියෙන විශේෂම දේ තමයි මේ ෆෝන් එකෙන් තවත් ෆෝන් එකක් වුණත් චාර්ජ් කරගන්න පුළුවන්. කොහොම වුණත් ඔයාලට මේ ෆෝන් එක ගෙවන්න ගන්න යන්නේ විනාඩි 10යි. ඕන වෙන්නේ ID card එකයි ගැලන් එක විතරයි. ඉතින් ඕනම ෆෝන් එක ගෙවන්න ගන්න නම් බයිසෝන් එකට විතරක් එන්න.